ආපු අලුත්ම කැමරාව GoPro Hero 12 Black එක ගැන. ඉතින් මේ කැමරා එක GoPro එකෙන් ඉන්ට්‍රොඩියුස් කරපු ලේටස්ට් version එක. අපි බලමු මේ කැමරා එක කොහොමද මේකේ product quality එක, ඒ වගේම අනිත් features. ඊළඟට මේ කැමරා එක අපි unboxing video එකක් තමයි දැන් ගේන්නේ. අපි බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා පැකේජ්. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම අපේ channel එක subscribe කරන්න, bell button එක click කරලා තියාගන්න. මේ videos ඔයගොල්ලන්ට ඉස්සරහට බලා ගන්න පුළුවන්. අපි අපි බලමු මොනවද අපේ පැකේජ් එකේ තියෙන්නේ කියලා. මේ විදිහට මේ තමයි GoPro cam එක. මේක seal pack එන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් iPhone packing එක වගේ තමයි මේක එන්නේ. seal type. ඊගාවට මම අරගත්ත තව accessories මේ කැමරා එකට. මේ තියෙන්නේ මම ගත්ත selfie stick එක. ඊට අමතරව මම මේකට memory card එකකුත් ගත්තා. ඉතින් මේ ටික තමයි මම අරගත්තේ. ඉතින් ඔයගොල්ලන්ට මම එකින් එක unbox කරලා පෙන්නන්නම්. කොහොමද කියලා, මේ වගේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අපි unbox කරාට පස්සේ අපේ කැමරා එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේක මේ විදිහට පැක් කරලා එන්නේ. ඉතින් අපිට පුළුවන් මේ lenses, ඒ වගේම display units front and back මේ දෙකේ මේ විදිහට එවනවා. ඒගොල්ලන් මේක protection stickers විදිහට. ඉතින් අපිට ඒක මේ විදිහට අයින් කරගන්න පුළුවන්. ඒ වගේම තව කියන්න දෙයක් තියෙනවා. මේ කැමරා එකට ඔයගොල්ලන්ට පුළුවන් tempered glass මේ stickers අලව ගන්න. ඒකෙන් තමයි මේකේ glass lenses ටික ඔයගොල්ලන්ට ආරක්ෂා කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපේ මේ කැමරා එක තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේක ඉතාමත් හොඳ finish එකක් තියෙනවා මේ කැමරා එක. ඒ වගේම සාමාන්‍ය weight එකක් තියෙනවා. ඉතින් අපි බලමු මේක මොනවද ඊළඟට මේකේ තියෙන features කියලා. ඊට කලින් ඔයගොල්ලන්ට කියන්න තියෙනවා මේකේ පැකේජ් එකේ තියෙනවා මේ විදිහේ stickers, ඒ වගේම catalog වගේ තියෙනවා. ඒ වගේම පොඩි instructions ටිකක් තියෙනවා මේ කැමරා එක පාවිච්චි කරන්න කලින් මොනවද කරන්න තියෙන්නේ කියලා. ඉතින් මේකේ තියෙනවා මේ කැමරා එක app එකක් හරහා ෆෝන් එකට කනෙක්ට් කරලා ෆෝන් එකෙන් තමයි මේ කැමරා එක අප්ඩේට් කරන්න තියෙන්නේ. ඉතින් ඔයා මේක පැහැදිලිව කියලා තියෙනවා මෙන්න මේ විදිහට. මේක කියලා තියෙනවා your camera must be updated before you can use it. ඒ කියන්නේ ඔයා මේක අනිවාර්යෙන්ම පාවිච්චි කරන්න කලින් ඔයා මේක අප්ඩේට් කරන්න ඕනේ. හරි, ඊළඟට අපි මේක full charge කරගන්න ඕනේ. ඊළඟට ඒ ටික කරාට පස්සේ මම ඔයගලන්ට ඊළඟ විස්තර ටික කියන්න ඊළඟ වීඩියෝ එකේ. හරි, අපි දැන් මේක කැමරා එක charge කරා. charge කරලා අපි මේක app එකට දාලා අප්ඩේට් කරලා තියෙන්නේ. අපි on කරලා බලමු කොහොමද මේකේ display එක එහෙම පේන්නේ කියලා මේ විදිහට. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ කැමරා එකේ බලා ගන්න පුළුවන් front display එකක්. ඉතින් front display එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ selfie video එකක්, selfie photo එකක් ගන්නව නම් මේ front display එක ඔයගොල්ලන්ට ගොඩක් වටිනවා. මොකද ඔයගොල්ලන්ට පේන ඔයගොල්ලෝ ඉන්න video position එක, ඒ වගේම video එකේ color කොහොමද, light කොහොමද, ඒ ටික ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ කැමරා එකට GoPro ආයතනින් දීලා තියෙනවා හොඳ finish එකක්. ඒ වගේම GoPro 11 එකට වඩා වැඩිපුර battery time එකක් මේ GoPro 12 එකට ලබා දීලා තියෙනවා. ඉතින් ඒක මම හිතන්නේ ලොකු advantage එකක් අපේ YouTube video කරන අයට. ඒ වගේම මේකේ mic වල ලොකු improvement එකක් කරලා තියෙනවා. ඒකෙන් ඔයගොල්ලන්ට හොඳ සුපැහැදිලි ශබ්ද ඔයගොල්ලන්ට අහන්න පුළුවන්. ඒ වගේම ගොඩක් සියුම් ශබ්ද මේ කැමරා එකට ඔයගොල්ලන්ට අහන්න පුළුවන්, රෙකෝඩ් කරන්න පුළුවන්. හරි, අපි බලමු මේ කැමරා එකත් එක්ක අපිට මොනවද හම්බෙලා තියෙන්නේ කියලා. ඉතින් මේකට ඇත්තටම බැටරි charge එකක් හම්බෙන්නේ නැහැ. මේකට හම්බෙන්නේ USB C type කේබල් එකක් විතරයි. ඊට
අතර ඔයගොල්ලන්ට හම්බෙලා තියෙනවා මේ වගේ බ්‍රැකට්ස් හම්බෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට මේ GoPro එක selfie stick එකට මවුන්ට් කරන්න පුළුවන් මේ විදිහට මේ හම්බෙලා තියෙනවා මේ socket වගේක් හම්බෙලා තියෙනවා. ඉතින් ඔය ටික විතර ඔයාලට හම්බෙන්නේ. ඉතින් ඇත්තටම ඔයා GoPro එකක් ගන්නවා නම් ඔයා memory chip එකයි අනිත් accessories ඔයා වෙනම ගන්න ඕනේ. එතකොට මම ඒකින්ද මට selfie stick එකක් අවශ්‍යයි. ඒ හින්දා මම selfie stick එකක් ගත්තා. මම selfie stick එක අරන් තියෙන Telsin brand එකෙන්. ඒක ඔයාලට තෝරගෙන ඔයාලට කැමති selfie stick එකක් ගන්න පුළුවන්. ඉතින් බලමු අපි මේ selfie stick එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. දැන් බලමු. හරි ඔයගොල්ලන්ට මේ විදිහට තමයි අන්තිමට tripod එකට fix කරපු GoPro එක පේන්නේ. ඉතින් මම මේ විදිය selfie stick එකක් ගත්තේ ඇත්තටම මේකට ටිකක් දිග selfie sticks තිබුණා. මම ඒව ගත්තේ නැහැ. මම මේක ගත්තේ මට මේක podcast වගේ පොඩි videos වලට මේ විදිහට table එකක් උඩ තියලා පාවිච්චි කරන්න පුළුවන් හින්දා මම මේ mini tripod එක වගේ තියෙන selfie stick එක ගත්තා. ඒ ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මේක පුළුවන් ඔයගොල්ලන් traveling කරන වෙලාවට මේ විදිහට මේක අනිත් මේ විදිහට fix කරගන්න පුළුවන්. fix කරලා මේක selfie stick එකේ දිග වැඩි කරගන්න පුළුවන් මේ විදිහට. මම මේක මේ විදිහට නවන්න පුළුවන් එකක් ගත්තේ වැඩිපුරම අපිට ගොඩක් වෙලා කැමරා එක අල්ලන් ඉන්නකොට අතට තික්ෙන වේදනාව කියන්නේ අත රිදෙන්න ගත්තොත් ඒක මේකෙන් අපිට පොඩ්ඩක් මැනේජ් කරගන්න පුළුවන්. මේ විදිහට මේ හැඩයට තිබුණා. හරි අපි ඊළඟට බලමු මේ GoPro එකේ ටෙක්නිකල් පැත්ත කොහොමද කියලා. ඉතින් මේ GoPro එක ඇත්තටම GoPro 11 එකත් එක්ක බැලුවාම ගොඩක් ඉම්ප්‍රූව්මන්ට් එක තමයි ඇවිල්ලා තියෙන්නේ. මේකේ පුළුවන් බැටරි යුසේජ් එක ගොඩක් වෙලා පාවිච්චි කරන්න පුළුවන් GoPro 11 එකට වැඩිය. ඉතින් මේක අඩි 33ක් underwater videography කරන්න පුළුවන් ඔයාට. ඒ වගේම මේකේ බැටරිය මිලිඇම්පියර් 1720ක් තියෙනවා එක බැටරි එකක්. ඉතින් හැබැයි ඔයා මේ GoPro 12 එක ඔයාට අනිවාර්යයෙන්ම එක්ස්ට්‍රා බැටරිස් යූස් කරන්න වෙනවා. මොකද මේකේ ඔයා කන්ටිනියුස් වීඩියෝ ටයිම් එක සාමාන්‍යයෙන් පැය භාගයක් වගේ වෙන්න පුළුවන්. ඔයාගේ සෙටින්ග්ස් එක පැය භාගයක් හොයලා පොඩ්ඩක් වඩා වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඔයාට එක්ස්ට්‍රා බැටරි අනිවාර්යයෙන් යූස් කරන්න වෙනවා. ඉතින් මේකේ ඔයාට පේන මේ GoPro 12 එකේ වීඩියෝ ක්වොලිටි එක ගත්තොත් ගොඩක් වැඩි. ඒ වගේම මේකේ ස්ටැබිලයිසේෂන් එක ගොඩක් වැඩි මේ GoPro 12 කැමරා එකේ. ඉතින් මේ GoPro 12 black කැමරා එක ඔයගොල්ලන්ට පුළුවන් chip එකක් පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ image process කරගන්න. ඊට අමතරව මේක ඔයගොල්ලන්ට පුළුවන් මේ කැමරා එක පාවිච්චි කරද්දී මේකේ තියෙනවා පොඩ්ඩක් හීට් වෙන ගතියක්. ඒක එහෙම තිබුණාට ඒක සාමාන්‍ය දෙයක්. ඉතින් ඒක ගැන ඔයගොල්ලෝ ගැටලුවක් තියාගන්න එපා. කැමරා එකේ ඒක පැහැදිලිවම ඉන්ස්ට්‍රක්ෂන්ස් මැනුවල් වල ඒක තියෙනවා. ඉතින් ඒක සාමාන්‍යයෙන් මේ GoPro එකේ කැපැසිටි එකයි මේකේ ක්වොලිටි එකයි එක්ක මම හිතන්නේ ඒක ආපු දෙයක්. ඉතින් ඒ විදිහට තමයි මේ GoPro එකේ විස්තර ටික ඔයගලන්ට මම අද අරගෙන ආවේ. ඉතින් මම රෙකමන්ඩ් කරනවා මේ GoPro 12 එක හොඳ කැමරා එකක් YouTube වීඩියෝස් කරන ඒ වගේම travel කරන කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන් හොඳ device එකක්. ඉතින් ඔයගොල්ලෝ මේක try කරලා බලන්න. මගේ වීඩියෝ එකට කැමති නම් මේක like කරලා subscribe කරලා share කරන්න. bell icon එක click කරලා තියාගන්න. අපි ආයෙමත් වීඩියෝ එකකින් හම්බෙමු. Thanks for watching. Please subscribe.